සලෝන්ස් වලට ගොඩක් වෙලාවට එනවා පිග්මන්ටේෂන්ස් වලට මොනවද කරන්නේ, මොන වගේ ට්‍රීට්මන්ට්. ඉතින් අපිටත් ඇත්තටම ගොඩක් වෙලාවට ඒකට උත්තර දෙන්න අමාරු, මොකද පිග්මන්ටේෂන්ස් වල ලංකාවේ මෙතෙක් තිබුණේ නෑ හරි ප්‍රොඩක්ට් එකක්. මගේ මුල්ම ගුරුතුමිය. ඉතින් ඇය ලංකාවට අඳුන්වලා දීලා තියෙන ඇන්ටි පිග්මන්ටේෂන් ක්‍රීම් එක, ඩේ ක්‍රීම් එක වගේම නයිට් ක්‍රීම් එක. ෆෙයාර්නස් ක්‍රීම්. ෆෙයාර්නස් ක්‍රීම් කියලා කිව්වහම දැන් ලොකු ප්‍රශ්නයක් ලංකාවේ. මොකද වයිට්නිං ක්‍රීම්, ෆෙයාර්නස් ක්‍රීම් බිට්වීන් මොනවද මේකේ වෙන්නේ? ඉතින් ඇත්තටම කියනවා නම් ඒක ලොකු ගැටලුවක් වෙලා තියෙනවා අද ලංකාවේ. හොඳම දේ තමයි මේක. මොකද මේකේ කිසිම රසායනික ද්‍රව්‍ය කිසිම දෙයක් ශරීරයට අහිතකර, අපිට අහිතකර නැති දේවල් අඩංගු ප්‍රොඩක්ට් එකක් තමයි මේ අඳුන්වලා දීලා තියෙන්නේ. ඉස්සෙල්ලම පටන් ගන්නවා හම රැලි වැටෙන්න. අතපය පටන් ගන්නවා ඩ්‍රයිනස් එකේ හැම දෙයකම හොඳ සොලියුෂන් එකක් විදිහට ඇත්තටම මට මේක පාවිච්චි කරා. අත් දෙකෙන් ලොකු වෙනසක් ඇත්තටම මම දැක්කා. ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා මේ ප්‍රොඩක්ට් එක යන්න මේත් එක්ක ඔබට දරා ගන්න හැකි මුදලකට තමයි මේ හැමදේම ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මං කිව්වට විතරක් විශ්වාස කරන්න එපා. අපි try කරලා බලමු මේ කොහොමද මේක රියැක්ට් කරන්නේ කියලා.